අයිබුවන් ඔයාලම එකතු වෙලා නිපුන් ජැක්සන් YouTube channel එකත් එක්ක හොඳයි ඉතින් අද අපි review කරන්න යන්නේ graphic ශාස්ත්‍රයේ ඉන්න ප්‍රවීණයන් සුපිරි වැඩන්න සුපිරි tech gadget එකක් ඉතින් මම කලින් video එකත් review කරා graphic tablet එකක් ඒ video එක බැලුවේ නැත්නම් ඔයාලා පුළුවන් මේ link එකෙන් ගිහිල්ලා ඒ video එක බලන්න ඒකත් හොඳ graphic tablet එකක් හොඳ experience එකක් ගන්න පුළුවන් beginner කෙනෙක්ට ඉතාම හොඳයි ඒ වගේම online teaching ඒ වගේ දේවල් කරන කට්ටියට ගොඩක්ම වැදගත් ඉතින් අද review කරන්න යන්නේ graphic tablet එක Graphic trade ke inna superi weddant, ekena retouching karna kattir, graphic drawing, eva ge deval karna kattir, godakma wedagath ekak, e tama H640p graphic tablet ekak, menna meka, walata box ekak dakkaama peena, kohomada athule thiyena band kiyala hita ganna puluwa, api ada meka tama unbox karala review karanna yanne, digata ma radile inne Nipun Jayasena YouTube channel ekak. Meti ini H640p graphic tablet tiga box seka, minne mewa ge box seka tama meka dala ti ini, wala balagan ni pulo, me box seka deng, ita ne gulang ge logo ke dala ti ino, ye wagi mitra alagi barcode deak ti ino, jose pi box seka ni pet tebel wai. අපි කලින් review කරපු graphic tablet එකේ box එක වගේම තමයි ඒගොල්ලන්ගේ විස්තර මෙතන දාලා තියෙනවා specifications දාලා තියෙනවා. එතකොට ඒගොල්ලන්ගේ company වල address දාලා තියෙනවා. එතකොට මෙතන website එකේ තියෙනවා Facebook එකේ link තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් මෙතන තියෙනවා. ඉතින් එයාලගේ මේ Huion කියලා sticker එකකින් මේක seal කළා තමයි අපිට එවලා තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඉතින් box එක ගැන කතා කරොත් අපිට මේ ටික තමයි කතා කරන්න තියෙන්නේ මේක ගොඩක් hard box එකක් courier service එකකින් ආවත් මේක කිසිම ප්‍රශ්නයක් නැහැ මේක ගොඩක් hard නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේකට දැන් අපි මේක unbox කරලා බලමු කොහොමද ඇතුලේ තියෙන දේවල් කියලා හරි ඒකට මම මේ වගේ paper cutter එකක් use කරගන්නවා මේක මේ seal ටික align කරගන්න මෙතන මේ seal එකක් දාලා තියෙනවා ඔයාලට පේනවා Om mei kata tei diri ma ingkere kan na. Hai, dengok mei ke siu tiga ingkere kan iti ini. Dan mei box ke ni udah kawari mei diri ingkere kan no. Wara balagan pulang, graphic tablet di. Om mei kiwari box ke gudak hai ye gila. මේ ඒ විදිහටම තිනවා. මට මේ courier service එකකින් courier කරලා ගත්තත් කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම damage එකක් නැහැ මේ graphic tablet එකට. කලින් එකෙන් වගේ තමයි මෙතන දාලා තියෙන මේ CD එක වගේ තියෙන warranty card එක. මෙතන warranty card එක තියෙනවා. මේ warranty එකේ details තියෙනවා, download links දාන්න හැටි තියෙනවා. ඒ ටික තමයි මේකේ තියෙන්නේ. මේක අපි පැත්තකින් තියමු. ඊළඟට තියෙනවා අපේ graphic tablet එක. Mama mulingnya kayak bagian tuh, graphic tablet ya bodoh, pentingin tiaga nna, gitu roti mang wali sila pinter nna. Hundai, mama kira mau ikut graphic weddan dah hati latihan kak kira, mau ikut gudak, amdu dewal tino, mau graphic tablet tiki, ani tiap itu ada, mau ikut khusus tiap pinter nanti nna, minne mau bagi pin holder kak tino mau ikut. Neng mau ya niter mau mie pinnya ke use karna, neng mau ada pula mie pinnya ke mie ketiak dia, napi serabal mie kom tiak ni gila. Iya bagi mie ke pin holder ya, bagi mie ke mie pin tudu aing karna ka remove ka ti no. Iya bagi mie ke pin tudu sitek ku ti no mie mah. Mie ka ti ke depan tinggi tiak kan, neng. Iya ngerti no, mie ke kabel lega. Kali ini kayak bagaimana sama, honda build quality ekor superior itu hadirat ini kabel yang aktif ini, mereka asalnya gatot, namun dengan itu mereka ini quality ke build quality goda honda yang kila.
මේකත් පැත්තකින් තියාගන්න. ඊළඟට තියෙනවා මේකේ user manual එකක්. කලින් එකේ නම් මේ වගේ එකක් තිබුණා. මේකේ තියෙනවා මේකේ තියෙනවා එකක languages වලින් මේ graphic tablet එකේ මේ working areas ගැන විස්තරයක්. ඒකත් මම පැත්තකින් තියාගන්න. ඊළඟට තියෙනවා මේකේ user manual එක. What user manual දෙක දැක්කහමත් හිතා ගන්න පුළුවන් මේකේ quality කොහොමද කියලා. සුපිරිම quality එකකට මේක හදලා තියෙනවා. හොඳ professional graphic tablet එක ගන්නට මේක තියෙනවා. ඊළඟට තියෙනවා අපේ pen එක. මේ තියෙන්නේ අපේ graphic tablet එකේ pen එක. කලින් තිබ්බ එකේම pen එකම හා සමාන එකක් තමයි මේකටත් ඇවිල්ලා තියෙන්නේ. මෙතන මේ ඒගොල්ලන්ගේ Huion කියන brand එක නම ගහලා තියෙනවා. එතකොට මෙතන මේ buttons දෙකක් තියෙනවා. මේ pen එකත් ගොඩක්ම හොඳ build quality එකකට තමයි හදලා තියෙන්නේ. මේක ඇත්තම කිව්වොත් අර මම කලින් review කරපු graphic tablet එකේ pen එකටම සමානයි. මේකත් අතකින් තියාගන්න. ඉතින් මේකේ තවත් වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි මේ adapters දෙක. මේ graphic tablet එක Mac OS එකට වගේම Android, Windows ඒ operating system තුනටම support කරනවා. ඉතින් ඒ සඳහා අපිට මේ වගේ adapters වගේ කෙනෙකු ලැබෙලා තියෙනවා. ඔයාලා mobile phone එකටත් මේක connect කරගන්න පුළුවන්. ඒ කියන්නේ Android mobile phone එකකට නැත්නම් Android tab එකකට මේක connect කරගන්න පුළුවන්. මේ වගේ adapters දෙකක් තියෙනවා මේකේ. මේ දෙකත් metal වලින් හදලා තියෙන්නේ මේ කැලි දෙක. ඒකෙත් හොඳ build quality එකක් තියෙනවා. මේ දෙකත් පැත්තකින් තියාගන්න ඕන. දැන් අපි මෙතන තියෙන හැම දෙයක් ගැනම වගේ කතා කරා. මේ දින pen holder. Pen holder එක මම use කරන කොහොමද කියලා කියන්න. ඔයා දැන් නිතරම මේ pen එකෙන් වැඩ කරනවා නම් අර කලින් graphic tablet එකේ pen එක ඔයාලට කොහේ හරි තියන්න වෙනවා. pen එක මේ roll වෙලා ගිහින් බිමට වැටුනොත් ඒක damage වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ pen holder එකක් තියෙන නිසා මේක මෙන්න මේ විදිහට රඳවලා තියන්න. ඔයාලට නැවතත් මේක මේ විදිහට ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන මේ pen තුඩ මෙතනින් ගලව ගන්න පුළුවන් මේකට දාලා. මේක ලැද්දාම මේ ගැලවිලා එනවා. ඒ වගේම මෙතන තියෙනවා ඔයාලට අමතරව මේ pen තුඩ වල ටික මේකේ දාලා තියා ගන්න පුළුවන්. ඉතින් මම කිව්වා මේක හදලා තියෙන්නේ graphic වැඩන්ඩ කියලා. graphic ශේත්‍රයේ ප්‍රවීණයන් තමයි මේ graphic tablet එකේ තියෙන්නේ. ඉතින් මේක තවත් විස්තර දිනවා ඉස්සරහට කතා කරමු. දැන් මම අවසාන වශයෙන් review කරන්න ගන්නවා. මේ graphic tablet එක මේ වගේ cover එක තමයි මේක දාලා තියෙන්නේ. මම මේ විදිහට මේක අයින් කරගන්න. ඔයාලට පේනවා කොච්චර හොඳ build quality එකක් මේකේ තියෙනවද කියලා. මේකේ ගොඩක් smooth surface එකක් තියෙන්නේ. මෙතන මේගොල්ලන්ගේ brand එක ගහලා තියෙනවා. ඒ වගේම මේකේ තියෙනවා කලින් graphic tablet එකේ නැති වුණ දා. ඒ කියන්නේ buttons 6ක් තියෙනවා මේකේ. අර අපි කලින් review කරපු එකේ buttons 4යි තිබුණේ. මෙතනයි මෙතනයි මේ ටිකේ තිබුණේ. මේ graphic tablet එකේ buttons 6ක් තියෙනවා. මේ 6ටම අපිට shortcut keys දා ගන්න පුළුවන්. මේ වගේ ගොඩක් හොඳ build quality එකකට මේක හදලා තියෙන. මෙතන මේ rubber pads තියෙනවා. ඔයාලට මේක ඕන තරම් තියලා තියා ගන්න පුළුවන්. මේක ලිස්සලා යන්නේ නැහැ. ඒ වගේම මෙතන මේගොල්ලන්ගේ details ගහලා තියෙනවා මේ විදිහට. මේගොල්ලෝ test කරපු test code ටිකක් මෙතන තියෙනවා. මේ බටන් ගොඩක් smooth smoothly press කරන්න පුළුවන්. මේ තියෙන්නේ මේ dot වලින් mark කරලා තියෙන මේකේ working area එක. මේ area එක ඇතුලේ ඔයාලට drawing කරන්න පුළුවන්. එතකොට මෙතන buttons ටික මේ අතින් use කරන්න පුළුවන්. මේක ඔයා අනිත් අතින් පෑන පාවිච්චි කරන කෙනෙක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේ අතට තියාගෙන මේ අතින් buttons ටික ඔබන්න හදා ගන්න පුළුවන්. මේක හදලා තියෙන්නේ මම කිව්වේ retouching, drawing ඒ වගේ දේවල් කරන කට්ටියට specially. හොඳයි දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ කලින් graphic tablet එකේ නොතිබුණ අලුත් දෙයක් ගැන මේකයි. ඔයාලා දන්නවා මෙතන මේ press keys ටික තියෙනවා. ඉතින් අපිට ඒවා වැඩක් නැත්නම් අපිට ඕන නම් ඒක off කරලා තියන්න පුළුවන්. ඒකට තියෙන මෙන්න මෙතන පොඩි switch එකක්. ඔයාලට දැන් පේන ඇති switch එක මේක මෙහෙට දැම්මට පස්සේ
මේක ලොක් වෙනවා. ඒ කියන්නේ මේ වැඩ කරන ගමන් මේ ස්විච් එබුණට මේක මුකුත් වෙන්නේ නැහැ. මේක මේ විදිහට අන්ලොක් කරගත්තොත් මේ ටික ආයෙත් වැඩ කරනවා. ඉතින් මම දකින්නවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයා ඔන්ලයින් ටීචින් වගේ දයක් කරනවා නම් ඔයාලා මේක උඩ අත තිබ්බත් මොනවා කරත් ඒ ටික මුකුත් වෙන්නේ නැහැ. ඒක අනවශ්‍ය නම් ඔයාලට ඒක ඕෆ් කරලා තියන්න පුළුවන්. ඉතින් අපි මේ පෙන් එක ගැන තව ටිකක් කතා කරොත් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ටැබ් එකක එහෙම තියෙන පෙන් එකක් charge කරන්න ඕනේ. ඒකට බැටරියක් දාන්න ඕනේ. ඒ වගේ දේවල් මේ පෙන් එකට කරන්න නැහැ. මේකට ඔයාලට කවදාවත් බැටරි දාන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ඔයාලට graphic tablet එක computer එකට laptop එකට connect කරාට පස්සේ මේ පෙන් එක battery free පෙන් එකක්. ඔයාලට නිකම්ම use කරන්න පුළුවන්. කවදාවත් ඔයාලට මේකට බැටරි දාන්න කරදර වෙන්න ඕනේ නැහැ. ඒ නිසා මම හිතනවා ඒකත් ගොඩක් වටින දෙයක් වෙනවා graphic design එකෙක් විදිහට. ඒතර ඔයාලට ඒ කාලෙත් එතන ඉතුරු වෙනවා. හොඳයි. ඉතින් දැන් ඔයාලට H640p කියන graphic tablet එක ගැන හොඳ අවබෝධයක් තියෙනවා. අපි මේකේ පෙන් එක ගැන කතා කරා, පෙන් හෝල්ඩර් එක ගැන කතා කරා, graphic tablet එක ගැන කතා කරා. ඒ වගේම මේකත් එක්කෙන accessories ගැනත් අපි කතා කරා. ඉතින් ඔයාලා දන්නවා මම කලින් කිව්වා මේ graphic tablet එක design කරලා තියෙන්නේ ගොඩක් graphic ශාස්ත්‍රයේ ඉන්න ප්‍රවීණයන්ට කියලා. ඉතින් ඔයාලා දන්නවා උදාහරණයක් විදිහට ගත්තොත් retoucher කෙනෙක් ගොඩක් shortcut keys පාවිච්චි කරනවා එයාගේ retouch එක කරගන්න. ඉතින් මම උදාහරණයක් දෙන්නම්. ඔයාලා දන්නවා retouch කරද්දි එහෙම නැත්නම් මොකක් හරි design එකක් කරද්දි අපි ස්පේස් බාර් එක යූස් කරනවා ඒ තියෙන කැන්වස් එක එහෙට මෙහෙට මූව් කරන්න. කැන්වස් zoom කරලා මූව් කරන්න අපි ස්පේස් බාර් එක ඔබාගෙන තමා මවුස් එකෙන් අපි ඒක එහෙට මෙහෙට මූව් කරන්න. කර්සර් එක එහෙට මෙහෙට කරද්දි ඒක මූව් වෙනවා. ඉතින් අපිට ඒක ලේසියෙන්ම කරන්න පුළුවන් මේ බටන් එකට අපි ස්පේස් බාර් එක ප්‍රෝග්‍රෑම් කරගත්තොත් ඔයාලට මේ විදිහට පෙන් එක ගත්තා මේක ක්ලික් කරගෙන අපි මෙහෙම මේකේ අඳිනකොට ඒ ස්පේස් බාර් එකෙන් ඒක මූව් කරා වගේම ඒ විදිහටම ලේසියෙන් එනවා. ඉතින් අපිට ස්පේස් බාර් එක ක්ලික් කරන්න ඕනේ, මවුස් ක්ලික් කරන්න ඕනේ. ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් ඔයා ක්ලෝන් ස්ටෑන්ඩ් ටූල් එක අරගෙන මොකක් හරියක් තව දැනක රිවින් කරනවා නම් ඔයාලට පුළුවන් මේකේ ඕල්ට් එක ප්‍රෙස් කරගන්න. ඉතින් මෙතන ඕල්ට් එක ප්‍රෙස් කරාම ඒක එයා සාම්පල්ස් ගන්නවා. බ්‍රෂ් එකට උනොත් එහෙමයි ඕල්ට් එක මෙතන දාගෙන හිටියනම් ඕල්ට් එක ක්ලික් කරා සාම්පල් එකක් ගත්තා තව තැනක යන්න. ඉතින් ඒ වගේ මේකේ බටන්ස් 6ක්ම තියෙනවා ඔයාලට ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන්. මම හිතන්නේ බටන්ස් 6ක් shortcuts 6ක් හොඳටම ප්‍රමාණවත් retouch එකෙනෙක්ට නැත්නම් photo editor කෙනෙක්ට එයාගේ වැඩ ටික කරගන්න. ඉතින් මම හිතනවා මේකේ හැම දෙයක් ගැනම අපි කතා කරා. අපි ඊළඟට කතා කරමු ඔයා මේ graphic tablet එක ගන්න ඕන කොහොමද ගන්න ඕනේ කියලා. හොඳයි. ඔයා මේ graphic tablet එක ගන්න ගියොත් ඔයාට ගොඩක් තැන් තියෙනවා මේක ගන්න. නමුත් ඔයා ගත්තොත් ඒගොල්ලෝ ඔයාට after service එකක් දෙනවද කියලා ඔයා බලන්න ඕන. ඊට පස්සේ බලන්න ඕන ඔයාලට මේකට වොරන්ටි එක කොහමද හම්බ වෙන්නේ කියලා. සමහර තැන්වල මාස 3යි මාස 6යි. එහෙම නැත්නම් වොරන්ටි එකක් නැහැ. ඒ වගේ දේවල් තමයි ඉන්නේ. නමුත් මේ කම්පැනි එකෙන් මේගොල්ලන්ට වොරන්ටි එකක් දීලා තිනවා. මේ ඒත් ඉතින් ඔයා කම්පැනි එකෙන් ඕඩර් කරත් මේක අපව ෂිප් කරලා යවන්න ඕනේ කම්පැනි එකට මේක වොරන්ටි එක ක්ලේම් කරගන්න. ඉතින් ඒ වගේ දේවල් වලට ඔයාලට මූණ පාන්න වෙනවා. ඉතින් ඒකට තියෙන හොඳම සොලියුෂන් එක තමයි ලංකාවේ අංක 1 ආයතනයක් වෙන next gen store ආයතනයෙන් ඔයා graphic tablet එකක් මිලදී ගන්න එක. ඒගොල්ලෝ authorized dealer කෙනෙක් Huion සමාගමේ. ඉතින් ඔයාලට කිසිම බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට graphic tablet එක ගණන් ගොඩක් ගණන් අඩුවට ගන්න පුළුවන් ඉතින්. වෙන තැන් වලට වඩා ගොඩක්ම ගණන් අඩුයි. ඒ වගේම එයාලගේ හොඳ සර්විස් එකක් දෙන ඔයා දන්නේ නැති ඕන දෙයක් එයාලගෙන් අහන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලෝ අවුරුද්දක වගකීමක් දෙනවා ඔයාලට මේ graphic tablet එකට. ඉතින් ඔයා දන්නේ නැති ඕන දෙයක් අහන්න පුළුවන්. ඔයාලට වගකීමක් හම්බ වෙනවා. ඉතින් කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට එතනින් ගන්න පුළුවන්. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ඒගොල්ලන්ගේ කන්ටැක්ට් ඩීටේල්ස් කොහොමද ගන්න කියලා. එයාලගේ වෙබ්සයිට් එකක් තියෙනවා. වෙබ්සයිට් එකේ ගිහින් බලන්න පුළුවන්. ඔයාලට තව ගොඩක් graphic tablets එතන තියෙනවා. එක එක විදිහේ ඒවා. එතනින් එකක් තමයි මම අද රිවිව් කරේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් එතන ගිහිල්ලා ඒ තියෙන ප්‍රයිසස් එක කම්පයා කරලා අනිත් තැන් වලින් ගත්තොත් කොහොමද මෙතනින් හම්බ වෙන බෙනිෆිට්ස් මොනවද කියලා. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ next gen ආයතනයේ graphic tablets වලට නම් ලංකාවේ. ඔයාලා බලන්න පුළුවන් නිකමර සර්ච් කළා Google එකේ බැලුවොත් graphic tablets කොච්චර ඒගොල්ලෝ සේල් කරලා තියෙනවද, කොච්චර හොඳ රිවිව්ස් ඒගොල්ලන්ට ඇවිල්ලා තියෙනවද කියලා. මම නම් එකපතනකවත් දැක්කේ නැහැ ඒගොල්ලන්ට bad review එකක් තියෙනවා. ඒ තරම් දී graphic tablet company එක හොඳයි. මමත් graphic tablet ගත්තේ එතනින්. මටත් හොඳ සර්විස් එකක් දුන්නා. මටත් එක එක ප්‍රශ්න තිබුණා මේක කොහොමද ප්‍රෝග්‍රෑම් කරගන්නේ මේ වගේ දේවල්. ඒ හැම දෙයකටම ඒගොල්ලෝ solution දුන්නා. ඒගොල්ලෝ එවෙලම reply කරනවා වුණ දෙයක් දැම්ම. සමහර දන් වල ඒවා දන්නා. ඔයාලා graphic tablet එකක් හරි මොකක් හරි electronic gadget එකක් අරගෙන ඒකේ මොන හරි issue එකක් ඒක එක්ක ඔයා දන්නේ නැති දෙයක් තිබුණොත් එයාලට message එකක් දෙන්න. එයාලගේ page එකට message එකක් දෙන්න, site එකට message එකක් දෙන්න. ඔයාලට ගොඩක් කල බලන් ඉන්නවනේ ඒගොල්ලන්ගේ reply එකක් කියනකම්
ඒ නැත්නම් සමහර කට්ටිය රිප්ලයි කරන්නෙත් නැවා එයා සීලේ ඔයාලට මොන හරි බඩුවක් කිව්වට පස්සේ වාවායි බලන්නේ නැහැ ඒගොල්ලෝ ඔයාලා කොහොමත් කියා කරන්න. ඉතින් මේ ආයතන එහෙම නෙමෙයි. ඔයා මොන හරි ඒගොල්ලන්ගෙන් ප්‍රොඩක්ට් එකක් මිලදී ගත්තොත් ඔයාට අනිවාර්යෙන් ඒගොල්ලෝ බැඳිලා ඉන්නවා. ඔයාට ආෆ්ටර් සර්විස් එක දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන දුරකථන අංකයට කෝල් කරන්න. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා එතනින් ඕඩර් කරන්න. ඔයා කොළඹ වටින් ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ඩිලිවර් කෑෂ් ඔන් ඩිලිවර් කරන්න. එහෙම නැත්නම් ඔයා ලංකාවේ ඕන තැනක හිටියොත් ඔයාට ඒක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයා පල්ලෙහා තියෙන දුරකථන අංකයට කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න. ඉතින් මේ ග්‍රැෆික් ටැබ්ලට් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එක ඔයාලට අරන් එනවා. මේකේ සොෆ්ට්වෙයාර්ස් ඉන්ස්ටෝල් කරගන්න තැන ඉඳලා මේ ග්‍රැෆික් ටැබ්ලට් එකේ ඔයාලා දන්නවා මේක ප්‍රෙෂර් සෙන්සිටිව් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා දැන් මේ පෑනකින් පැන්සලකින් අඳිනකොට ලාවට ඇඳුත් ඊර ලාවට ඇඳිනවා. තද කරලා ඇඳුත් තද වෙලා ඇඳිනවා. ඉතින් මේ ඇත්ත පෑනකින් අඳිනවා වගේ මේක එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඔයාලගේ තියෙන හැකියාව උපරිමයෙන් පෙන්වන්න පුළුවන් සුපිරි ග්‍රැෆික් ටැබ්ලට් එක තමයි මේ Huion ලගේ H540p ග්‍රැෆික් ටැබ්ලට් එක. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනවා. අදට මම කිහිල්ලෙන්න ඔයාලට සුබ දවසක්.